මේ බලන් ජනකයි පැය 3 තිස්සේ මෙතන වෙන්නේ. අර ගමෙන් එද්දි බීපු හම්පරේ කිරි ගහට එක විතරයි. අය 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 අය. උඹලගෙත් මෙතන කන බනේවනේ මල්ලි. ආව වැඩේ කරා මං දැන් මේ කොළඹ ආවේ එකේ. යකෝ උඹට කියන්න මල්ලි පැයක් දෙකක් පරක් වුණාට සුපිරි ඩයල් එකක් තමයි එන්නේ. ඔබ දන්නවද දිලන්ත මාලගමුව දන්නවද? රේස් පැද්දි ලැම්බෝගිනි. දිලන්ත මාලගමුවයි මූයි එකට එක රේස් ගියේ. අඩේ ඉතින් දින්නේ? නෑ ඒ කියන්නේ මේ මේකයි බං උඹට කියන්නේ සීන් එක දිනන නෑ. එදා අනිවාර්යෙන් දිනනවා. සීන් එක කියන්නේ බං දිනන්න ඔන්න මෙන්න කනුව තියෙද්දි බෙන්ඩ් එක ගත්තා. ගියා ටයර් එක උඩින් මල්ලි. ආප්පේ අනිත් පැත්ත ගැහුවා වගේ දොක් ගාන මල්ලි කාර් එක. අපි ගිහින් දොරවල් ඇරලා මිනිහා ගත්ත එළියට. යා මාර කෙනෙක් ගාවනේ ජනකයි මාව එක්කන් ඇවිල්ලා තියෙන්නේ. අපි අම්මට ඉන්නේ මේ රත්තරන් කිරිපුතා විතරයි. උඹලා අම්මට ඉතින් උඹ හිටියත් එකයි අර වස්සා හිටියත් එකයි නේ බං. ඒක පණ්ඩිතයිනේ උඹලත් බං. මල්ලි මේ අන්න ඩයල් එක එනවා මේ උඹ මේ ජනක අයියගේ නම නම් කන්න එපා මල්ලි. නෑ නෑ මං කන්නේ. යකෝ කොළඹ වුණත් ජනකයා රෙස්පෙක්ට් එකක් තියාගෙන හිටියා. ඕන් එනවා පාඩුවේ වැඩේ කරන් පලයන් පණ්ඩිතයා වගේ හැම දෙයකටම පයින්න බෑ. නෑ නෑ එන්න සර්. එන්න හම්බර නෑ. අයිය අයිය අන්න එතන පන්සලක් ටිකක් ගාලා බහිමු ටක්. ඒ බූරුවන් අම්බුව කන්න එපා. නිදහස් චතුරස්‍රයක ඉස්කෝලෙන් ට්‍රිප් එකක්වත් ඇවිල්ලා නැද්ද බූරුවෝ? ආ ඔව් ඒ නිදහස් චතුරස්‍රය මං දන්නවා. ජනකයි මේ මෙව්ව හැදුවේ බාස්ලමද බං? නෑ නෑ මේ ඕවට රොබෝලාවනේ බූරුවෝ බාස්ලා තමයි ඔය ඔය ඔහොම බලන්න එපා බං ලැජ්ජා හේ බෑ. සටි බිල්ඩිම. ඒ ඔය ඔළුව ඇතුළට කනින්.